What is your... Yes, Honorable Leader of the Opposition. මං ඉල්ලීමක් කරනවා ඔබතුමා මේ උපදෙස් දෙන්න, මොකද මං මේ කාරණාව මේ ප්‍රශ්නේ ගැන දිගින් දිගටම අහලා මට තාම උත්තරයක් ලැබුණේ නෑ. මේ අර ඔබතුමාට කියන්න කැමති අර ඔන්ලයින් ලෝන් ලබා දීම තුල දැන් පහුගිය දවසේ අත්තනගල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ වෙලගෙදර ගම්මානේ හිමායා සෙව්වන්දි කියන ඒ තරුණිය ඔන්ලයින් ලෝන් මාෆියාවට අහු වෙලා එයා සුයිසයිඩ් කරගත්තා. එයා සියදිවි නසා ගත්තා. ඉතින් මං කැමතියි මේ වෙලාවේ අඩුම ගානේ මේක ලංකාවත් දැනගන්න ඕන, මේක රටත් දැනගන්න ඕන, මේක පාර්ලිමේන්තුව දැනගන්නත් ඕන. මේ තමයි අපේ රටේ ක්‍රියාත්මක වෙන මේ ඔන්ලයින් මාෆියා. මේ බලන්න, Cashmate, Dr Cash, Smart Credit, Sky Wallet, Dara Loan, Sahana Mithuru Wallet, Freedom Cash, Cash Gedara, Mega Loan, Loan Pal, My Credit, Inscash, Credit On, Click Credit, Mega Wallet. මේවෙන් අපේ රටේ ජනතාව සූරා කනවා. මේ මම මේක මතු කරන්නේ මොකද දන්නවද? මේ ඔක්කොම ඉලීගල්, අනීතිකයි. කිසිම නීතියක් අනුව නෙවෙයි මේ online cash mafia, online loan මාෆියාව ක්‍රියාත්මක වෙන්නේ. දැන් අර දැරිය සියදිවි නසාගෙන තිබෙනවා. මේ එක සියදිවි නසා ගැනීමක්. කරුණාකරලා රජයෙන් ඉල්ලීමක් කරනවා හෙට උදේම මේකට උත්තරයක් දෙන්න. Honorable මේ ඉලීගල් ඔන්ලයින් මාෆියාව නැති කරන්නට රජය ගන්න පියවර. මං දැන් නමින්ම කිව්වා, මම මේක හැන්සාඩ් ගත කරනවා. කරුණාකරලා ගන්න පියවර මොකද්ද කියලා කියන්න. That should draw the attention of the Honorable Deputy Minister of Finance.